Hi guys, අදත් ඉතින් ලස්සන වීඩියෝ එකක් අරගෙන තමයි මම ආවේ. අද හදන්න යන්නේ පිතේ. අපි බලමු හරියටම කොහොමද තේ එකක් හදන්නේ කියලා. ඉස්සෙල්ලාම භාජනයට වතුර එකක් දාගෙන ඉන්න ඕනේ. ඉතින් ගයිස් දැන් අපි මේකට මේ වතුර දාගෙන ලිපේ තියන්න හදන්නේ. මේ තියෙන්නේ වතුර එක. දැන් මේක අපි ඔන් කරලා ගානට තියාගන්න ඕනේ. ඊට පස්සේ අපිට ඕන සීනි, තේ කුඩුයි, පෙරන් කුඩුයි, හැන්දයි, කෝප්ප දෙකකුයි ඔක්කොටම තමයි හදන්න යන්නේ. බලමු දැන් ඒ ටික බඩු ටික අරගෙන කොහොමද මේක හැදෙන්නේ කියලා. දැන් අපි අපිට තේ හදන්න අවශ්‍ය කරන බඩු ටික අපි අරන් තියෙන්නේ. මේ තියෙන්නේ අක්කාගේ කෝප්පේ, මේ තියෙන්නේ මගේ කෝප්පේ. එතකොට මේ තියෙන්නේ සීනි එක, ඒ වගේම මේ තේ කොළ, මේ තියෙන්නේ පෙරන්කඩේ හැන්දයි අපිට ඔක්කොම දාගන්න අවශ්‍ය වෙන කෝප්පේ. අපි බලමු දැන් කොහොමද මේක හදන්නේ කියලා. ඔක්කොම කලින් අපි මේක පිළිවෙලට තියාගෙන ඉමු. ඉස්සෙල්ලාම දැන් අපි මේකට දාගන්න හදන්නේ සීනි. සාමාන්‍ය දෙන්නෙක්ට තියෙන සීනි එහෙම දාගන්න ඕනේ. මං සාමාන්‍යයෙන් සීනි මේස හැන්දෙන් සීනි හැඳි තුනක් වගේ දාගන්නවා. ඊට පස්සේ තේ කොළත් මේ කෝප්පෙටමයි දාගන්න ඕනේ. මං තේ කොළ හැන්දක් විතර දාගන්නවා. දාගෙන ඒකත් අහලා පෙරන් කඩේ තියෙනවා. ඊට පස්සේ වතුර එක පැහුණ මං අරගෙන එන්නම්. දැන් ඉතින් ඔන්න ගයිස් වතුර එක අරන් එන්න නෙමෙයි වතුර එක පැහෙනවා. වතුර එක පැහෙනවා ඔයාලට පේන්නේ නැතුව ඉතින් ඔන්න පැහෙනවා. දැන් පැහැගෙන එන්නේ අපි තව විනාඩි 10ක් ඉන්න. දැන් අපි වතුර එක දාගත්ත. මේ තියෙන්නේ ඔයාලට මං පෙන්නන්නම්. මේ තියෙන්නේ තේ එක තමයි. දැන් අපි මේක දාගන්න පෙරා ගන්නයි යන්නේ. කලවම් කරගෙන රස චුට්ටක් බලන්න ඕනේ. සුපිරි. දැන් අපි මේක හැන්දෙන් කරලා තාත්තත් ආව හදිස්සියෙම. දැන් අපි බෙදා ගන්න තමයි යන්නේ. ඉතින් ගයිස් මේ තියෙන්නේ අපි හදපු තේ. ඒක ඉතින් ඔයාලට හරියට පේන්නේ නැතුව ඇති. ඒ වුණාට මේ පට්ට රහට තේ නම් ඔයාලත් මේ වගේ තමයි තේ හදන්න ඕනේ. ඉතින් ආයෙත් මේ වගේ දෙයක් අරන් එන්නම්. බයි බයි.